ඒ ස්කැම් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ලෑස්තිලා ඉන්නේ කොහොමද SolidWorks වලින් design table එකක් create කරගෙන ඒකෙන් configurations control කරන්නේ කියලා. අපි අද මේ අරගෙන තියෙන්නේ අපේ channel එකේම කලින් අපි tutorial එකක් දාපු screwdriver model එක. හරිනේ. අපි බලමු අපි කොහොමද මේකෙන් sizes කිහිපයකට configurations create කරගන්නේ design table එක use කරගෙන කියලා. ඊට ඉස්සෙල්ලම මට දැන් control කරන්න ඕන dimensions මම මගේ lazy එකට rename කරගන්නවා. හරි. මම මේ පළවෙනි feature එකේ edit sketch ගිහින් මට මෙතන තියෙන diameter එක මම change කරගන්නම්. එයාගේ නමට diameter කියලා. ඒ වගේම මම මෙන්න මෙයාව rename කරගන්නම්. length කියලා. මම මේක okay කරාම ඔයගොල්ලන්ට පේන ඇති මේවා change වෙන්නේ length at handle කියලා. handle කියන්නේ මගේ sketch එකේ නම. එතකොට මට ඒක අඳුර ගන්න lazy configurations create කරනකොට design table එකට එන්න කරන්න. හරි. මම අනිත් sketch එකේ විදිහට shaft කියන sketch එකෙත් මෙන්න මෙයාව rename කරගන්න පුළුවන් length එක කියලා. ඒ වගේම මම මෙන්න මෙයාව rename කරගන්නවා diameter කියලා. හරි. මම දැන් මගේ dimensions ඔක්කොම rename කරගෙන ඉවරයි. හරි. ඊළඟට මම යමු කොහොමද අපි insert කරගන්නේ Excel sheet එකක් design table එකක් විදිහට කියලා. හරිනේ. මම මෙන්න මෙතනින් insert වලට ගිහිල්ලා ඊට පස්සේ මම මෙතන පල්ලෙහෙන් insert table මම මෙතන insert කරගන්න Excel design table එක. මේ properties මෙහෙම තියාගෙන මම මේක proceed කරන okay කරලා හරි. දැන් මට ආව design table එකක් එක්කම Excel ribbon එක. ඒ වගේම මෙන්න මෙතන යට මට choose කරගන්න පුළුවන් මට control කරන්න ඕන dimensions මොනවද කියලා. මම මෙතනින් control select කරගෙන මම multiple selection එකක් ගන්නවා මෙතන diameter handle එකයි length handle එකයි. ඒ වගේම diameter shaft එකයි. ඒ වගේම මෙන්න මෙතන length shaft එකයි. මම මේ හතරම okay කරගන්නවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන Excel sheet එක open වෙලා තියෙනවා. මෙතන දැනට මේ හතර add වෙලා තියෙනවා. මෙතන බලන්න මගේ පළවෙනි configuration එක default එකනේ. default configuration එක කියලා මෙතනින් නම තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් තියෙනවා diameter at handle, length at handle, length at shaft, diameter at shaft කියලා මගේ control කරන්න ඕන dimensions හතර. දැන් මට මෙතනින් control කරගන්න පුළුවන් මගේ configurations. මම මෙන්න මේ cell වල මම type කරන් ගියොත් S5 size 5 එක. හරිනේ size 5. size 5 එකේ මට දෙන්නට තියෙන diameter at handle. diameter at handle වල මට පුළුවන් මෙයාගේ 35. ඊට පස්සේ length එක handle එකේ 100. ඊට පස්සේ මෙන්න මෙයාගේ length එක shaft එකේ. shaft length එක ඉදිරියට තියෙන්නේ 125. ඊට පස්සේ මෙතන diameter shaft එකට මම ගන්න 5 කියලා. හරිනේ. හරි. ඒ වගේම මම S6 එකටත් යනවා. S6 එකේ මේක 40 මෙයා 115 මෙයා 150 මෙන්න මෙයා 6. ඒ වගේම ඊළඟට මම ටයිප් කරගන්න S7.5 එයාගේ මෙන්න මේක ගන්නවා මම 50 කියලා. ඒ වගේම මෙන්න මෙතනට මම ගන්නවා 145 කියලා. උනාට මෙතනට ගන්නවා මම 185. මෙන්න මෙතනට ගන්නවා මම 7.5. ඒ වගේම ඊළඟ size එක විතර මම ගන්නවා S8 එක. එයාගේ obviously මෙතන 8 එන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනට ගන්නවා මම 200. මෙන්න මෙතනට ගන්නවා මම 150. ඒ වගේම මෙන්න මෙතනට දාන්නවා මම 50. මම අන්තිම size එක විතර size 10 එකක් හදාගන්න S10 එකේ මෙතනට මම ගන්නෙ 55. එයාගේ length එක විතර ගන්නවා මම 150. ඒ වගේම මෙතන shaft එකේ length එක විතර මම ගන්නවා 200. ඒ වගේම shaft diameter එක විතර obviously මම 10 enter කරගන්නවා. දැන් බලන්නකෝ මම මෙතන variables වෙනස් කරලා තියෙනවා. හරිනේ. මම මෙතන parameters වෙනස් කරලා තියෙනවා. මට දැන් කෙලින්ම single click එකක් එළිය click කරපු ගමන් මට කියනවා SolidWorks dialog box එකකින් the design table generated the following configuration. මම දැන් මගේ තිබ්බ configuration එක default විතරයි. මම දැන් අලුතෙන් S5, S6, S7.5, S8, S10 කියලා
කන්ෆිගරේෂන්ස් පහක් අලුතෙන් ක්‍රියේට් කරගත්තලු. මම මේක ඕකේ කරනවා. ඊට පස්සේ මම මෙතන control q rebuild එකක් දෙනවා. එතකොට මේ rebuild mark එක නැතිලා මේ model එක ආයි rebuild වෙනවා. දැන් මම යනවා මෙතන manager එකේ configurations manager එකට. මෙන්න මෙතන දැන් බලන්න දැන් අලුතෙන් open වෙලා තියෙනවා configurations 4. අලුතෙන් create වෙලා තියෙනවා configurations 4. ඒ වගේම මෙතන folder එකකුත් open වෙලා තියෙනවා excel design table කියලා. හරි. දැන් මම බැලුවොත් මේකේ පේනවා මේ ඔක්කොම rebuild වෙලා නැහැනේ. මම මෙතන part එකට right click කරලා මට පුළුවන් rebuild.configurations දීලා මුළු part එකම rebuild කරගන්න. දැන් මේ හැම configuration එකම දැන් tick එකේ තියෙන check mark එක rebuild වෙලා. දැන් මගේ default size එකනේ මේ තියෙන්නේ. මේ තියෙන default size එක. මම දැන් යන්නකෝ S5 එක open කරගන්නවා. ඒක activate කරගත්තා මට පේනවා මේ තියෙන්නේ S5 එක. මම S6 එක activate කරගන්නවා. වෙන්න තියෙනවා S6 එක. ඊට වඩා චුට්ටක් ලොකුයි. S7.5 එක ඊට වඩා චුට්ටක් ලොකුයි. S8 එක මේක තමයි S8 එකේ size එක. යාගේ diameters වෙනස් වෙනවා, shaft length වෙනස් වෙනවා. අන්තිමට S10 එක තියෙන ලොකුම size එක. මෙන්න මේක තමයි මගේ configuration එක. මෙන්න මෙහෙම මට configurations වෙනස් කරගන්න පුළුවන් design table එකෙන්. දැන් ඔයාලට තව මොනවා හරි configuration එකක් add කරගන්න ඕන නම් මට ආයෙ පුළුවන් මෙතන Excel sheet එකක් තියෙන නිසා මෙතන මේක උඩ right click කරලා මට පුළුවන් edit table යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ආයෙ right click කරලා මෙතනින් edit table in a new window ගියොත් ඔයාලට පුළුවන් Excel open කරගෙන මෙතන පේන ඇති Excel open වුණා. ඔයාලට Excel open කරගෙන පුළුවන් ඔයාලට Excel එලෙම මේ sheet එක edit කරගන්න. එතකොට ඔයාලට මෙතනින් සම්පූර්ණයෙන් values enter කරනකොට automatically එතන configuration SolidWorks වලින් generate කරනවා මේ reference එක තියාගෙන. හරි. මෙන්න මෙහෙම තමයි අපි design table එකක් create කරගන්නේ SolidWorks වලින්. ඔයාලට මේ වගේ තවත් SolidWorks tutorial videos miss කරගන්න ඕනේ නැත්නම් ASCAM YouTube channel එකට subscribe කරන්න. එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක්.